ඒකයි කියන්නේ තමන් නිවැරදි වෙන්න. නිවැරදි වෙනකොට තමන් දැන් සුවඳ කෙනෙක් නේ එතකොට. මල් එකතු වෙන්නේ මල් ගාවටනේ. ද්‍රව්‍ය ද්‍රාවණ වලනේ ද්‍රව්‍ය ද්‍රාවක දිය ද්‍රාවණ දිය වෙන්නේ. ඒ වගේ තමයි තමන්ට එහෙම කෙනෙක් එනවා. තමන් කපටි නම්, තමන් හොර වැඩ නම් කරන්නේ, තමන්ගේ හිත අධික රාගිකයි නම් එහෙමම සාම්පලේ පොරක් තමයි සෙට් වෙන්නේ. තමන් රඟපානවා නම්, නැති ගුණ පෙන්නනවා නම් ඒ වගේම එකෙක් තමයි ආයේ තමන්ට සෙට් වෙන්නේ. හොඳට මතක තියාගන්න, සමාන අය තමයි එකතු වෙන්නේ. බලන්න සමහර ගෙවල් ඉන්නවා, ගෙවල් තියෙනවා ගෑණි හරි මසුරුයි. ගෙදරට එන එකට සත පහක් දෙන්නේ නැහැ. මිනිහත් ඊට හපන්. ඒ ගෑණි චුට්ටක් හරි දුන්නොත් ඌ ඇවිල්ලා ඉන්නේ බයින්න. තව ගෙවල් තියෙනවා. ගෑණි නිකමට හරි කිව්වොත් එක්ක මිනිහා කිව්වොත් එහෙම අපි මෙහෙම දන් දෙමු, අපි මෙහෙම දානයක් දෙමු, අපි මෙහෙම මොකක් හරි කරමුද නෝනා කියලා ආපු ගමන් එක පයින් කැමති වෙනවා. ඉතින් එහෙම ඒ තමන්ගේ ළඟ මේ ගුණ හදාගන්න කියලායි මම මේ කියන්නේ..